හායි මම සුලෝචනා සෙව්වන්දි නොමිලේ පාතුල් ලබන පේපර් ක්විලින් පාඨමාලාවේ 3 වෙනි පාඩමට ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා. අද මම ඔයාලට මේ මල තමයි හදන්න උගන්වන්න හදන්නේ. පෙති 5ක සිම්පල් මලක් ඔයාලා හැමෝටම හදන්න හරිම ලේසියි. අපි බලමු මොනවද අවශ්‍ය කරන ද්‍රව්‍ය කියලා. quilling board, binder glue, paper strip සහ quilling needle. මේ හතර තමයි අපිට මේ සිම්පල් මල හදන්න උපයෝගී කරගන්නේ. මම මෙතනදී කලර්ස් දෙකක් පාවිච්චි කරලා තියෙනවා. ඔයාලට කැමති කලර් එකක් පාවිච්චි කරන්න පුළුවන්. එක පේපර් ස්ට්‍රිප් එකක් අරගෙන කොනකට ගම් තවරලා අනිත් පේපර් ස්ට්‍රිප් එක අලව ගන්න ඕනේ. මේ වගේ පටි අපිට මේ වගේ කඩදාසි තීරු 6ක් ඕන කරනවා මේ මල හදන්න. දැන් අපි මේ විදිහට හදාගත්ත කඩදාසි තීරු ටික ලූස් කොයිල් විදිහට හදාගන්න ඕනේ. ලූස් කොයිල් විදිහට ඔයගොල්ලෝ දන්නවා ඇති දෙවෙනි පාඩමට සම්බන්ධ වෙච්ච ඔයාලා ලූස් කොයිල් එක ගැන දැන් ඉගෙනගෙන තියෙනවා. ඒ විදිහට ලූස් කොයිල් එක හදාගන්න ඕනේ. කොයිලින් ටූල් එකට පේපර් ස්ට්‍රිප් එක දාලා හිමින් සැරේ අත ලිහිල්ව රෝල් කරන්න ඕනේ. ඊට පස්සේ මම මෙතනදී පාවිච්චි කරලා තියෙනවා quilling board එකේ මිලිමීටර් 15 සයිස් එක. ඒ රවුමට තමයි මම මේ හදාගන්න කොයිල් එක දාගන්නේ. මේ විදිහට අපිට මේ ලූස් කොයිල් 5ක් ඕන කරනවා මලේ පෙති ටික හදාගන්න. මේ වීඩියෝ එක පළවෙනි වතාවට නරඹන කෙනෙක් නම් ඔයා අපේ පළවෙනි පාඩමට දෙවෙනි පාඩමට සම්බන්ධ වෙන්න පුළුවන් ගෲප් වල ලින්ක් තියෙනවා. ඒව බලලා මේ පාඩම බලන්න කියලා ආදරයෙන් ඉල්ලා සිටිනවා. මිලිමීටර් 15 සයිස් වල රවුමට දාගත්ත ලූස් කොයිල් ටික අපි ගම්තවරලා ට්‍රියර් ඩ්‍රොප් ආකාරයට හදාගන්න ඕනේ. මේ රූපවල පේන ආකාරයට අපි ට්‍රියර් ඩ්‍රොප් හදාගන්න ඕනේ. ඔයාලා ට්‍රියර් ඩ්‍රොප් හදන්න දන්නවා. දෙවෙනි පාඩමත් එක්ක එකතු වුණ ඔයාලා හැඩතල ගැන ඉගෙන ගත්තා. ඒ හැඩතල වල ට්‍රියර් ඩ්‍රොප් එක තමයි අපි මේ හදන්නේ. ලූස් කොයිල් එක අරගෙන මැද කොටස මුල්ලකට කරලා අනිත් කොන තුඩක් විදියට හදාගන්නවා. වතුර බුබුලක් වගේ හදාගන්නවා. ඒ විදිහට අපි හදාගත ලූස් කොයිල් 5ම ට්‍රියර් ඩ්‍රොප් විදියට හදාගන්න ඕනේ. මේ විදිහට ට්‍රියර් ඩ්‍රොප් ෂේප් එකට හදාගන්න ඕනේ.
දැන් මේ රූපයේ පේන ආකාරයට ඔයාලට ගම් තවරලා පෙති 5ම එක සමානව අලව ගන්න. මලක් විදියට අලව ගන්න. ඊට පස්සේ අවසාන විදිහට අපිට මලේ මැද කොටස හදාගන්න ඕනේ. ඒකට අපි කඩදාසි තීරුවක් අරගෙන ඒක ටයිට් කොයිල් එකක් විදිහට රෝල් කරගන්න ඕනේ. කඩදාසි තීරුව කුයිලින් ටූල් එකේ දාලා අපි අත ටිකක් තද කරලා ටයිට් කොයිල් එක හදාගන්න ඕනේ. මේ විදිහට හදාගෙන ගම් තවරලා අපිට පුළුවන් අපි හදාගත්ත පෙති පහේ මල මැදට හරියටම සෙන්ටර් කරලා අලව ගන්න. ඔයාලට අද ඉගෙන ගන්න හම්බුනේ මේ චූටි සිම්පල් කුයිලින් මල කොහොමද හදන්නේ කියලා. ඕනම කෙනෙක්ට ආධුනිකයෙක්ට හදන්න පුළුවන් සිම්පල් මලක්. ලොකු කුඩා ඕනම කෙනෙක්ට මේ මල හදන්න පුළුවන්. ඒ වගේම අපි තව මලක් එක්ක ඊළඟ පාඩමෙන් හම්බෙමු. සුබ දවසක්.